කපලා කෙල්ලව ඌ සෙට් කරගන්න. ඔව් ඔව් ඔව්. ඈ? මල්ලි කීයට දෙනව කිව්වේ? හතරට අයියේ. හතරට පහක් තියෙද්දි දෙමු වැඩේ. මේක දැම්ම දැම්ම. අයියේ මේ ජාපාල පැකට් එකේ ලියන්නේ වැඩිහිටියෙක් දෙකක් ගන්න කියලා විතරයි බං. දෙක දැම්මුත් දවසම දොයි. ඔව්. අපි සහෝදරයනේ බං. ඔන්න ඔය 10ක් දාලා දෙමු. කමක් නැද්ද බං? මොන හරි වෙයිද? මොනවද? භූමි කම්පාවක් සමග සුළි සුළමක් නැරඹීමේ වාසනාව අපිට උදා වේ. කාපන්. හරි හරි. කරෝ අපි උඹත් එක්ක තරහා නෑ. උඹ අපේ සහෝදරයා. උඹට හරි ගියත් එකයි අපිට හරි ගියත් එකයි. කරෝ ඉස්සෙල්ලාම අපේ පවුලේ කෙල්ලෙකු සෙට් උනේ උඹට. ඇත්තමයි බං. ඒ ප්‍රීතිය නිමිත්තෙන් අපි උඹට හොඳ භෝජන සංග්‍රහයක් ලෑස්ති කළා. ඔක්කොම බීපන්. අපි අද හොඳට කන්න බොන්න ඕන. මල්ලි දුර්වලයි මල්ලි හොඳට කන්න. ඔය ඇයි ඉතින් මේ මට දැන් මොකද කරන්න කියන්නේ? පානය කරන්න. දැන් මොකද්ද මේ පානේ? ආ පානය. පුරුෂ ධෛර්යය ඇති කිරීම වස් හිමාල වනයේ 108 වාරයක් වන මෘගයන් විසින් ජප කරන ලද මහා මදන මෝදක ස්තම්භන ගුලිය මෙය පානය කිරීමෙන් කලට වේලාවටත් පහසු මිලටත් හා මට මොකද්ද? ඇත්ත වශයෙන්ම අයියේ මේ අමහමා පහනේ බීමෙන් පුරුෂ ධෛර්යය පුරුෂ ශක්තිය ලැබෙනවා. කරන්න කියන්නේ? අයියේ මේකට වඳින්න අයියේ මේකට ගරු කරන්න. අයියට හින්දාම පෙරාගෙන අපි ආවේ අයියේ. හතරට එනවා අයියේ. හතරට එයි අයියේ බොන්න බොන්න. බොන්න අයියේ බොන්න. හතරට යයි වගේ. හතරට බඩු යයිද? ඔව් බඩ. මොකද කිව්වේ? නෑ අයියේ. හතරට එනවා කිව්වා. හතරට එනවා නෑ අයියේ. බොන්න මගේ පෙට. බොන්න අයියේ. අයියේ අයියේ හොඳට කන්න අයියා දුර්වලයි නේ අයියේ. අපි ආදරයට දඬුලේනා කියන්නේ මල්ලියෝ. කන්න අයියේ. කන්න අයියේ. අනේ අයියේ කන්න අයියේ. අයියේ හොඳට ප්‍රේම කරන්න අයියේ. අපි යනවා අයියේ. මල්ලිට යහපතක්ම වේවා. දෙයියන්ගේ පිහිටයි අයියේ. දෙයියන්ගේ පිහිටයි. පින්වන්ත සහෝදරෝ. මගේ වාසනාවට සහෝදර අම්මෝ. ජරාවක්වත් කැවුනද? වෙන්න බෑනේ. නෑ නෑ. මොකද්ද උනේ හිතා ගන්න බෑ. ඔය සිකි.